Maitripala Sirisena mata 10000ක් විශ්වාසයි අනිවාර්යයෙන්ම සැලේ හම්බෙන්න ඇති. මට බාධා කරන්න එපා කියන කරුණාකරලා පස්සේ උත්තර දෙන්න ගියා. මට මේ මේ සිමුලාසරේ ඉන්න මාතෘතුමනේ මේ පත්තපල් බොරු කියන්නේ. ඒවා කටවහගෙන අහගෙන ඉන්න කියන්න. පස්සේ කියන්න කියන්න. අනිවාර්යෙන් අපි විශ්වාස කරනවා. සැලේ හිටියේ කොහෙද? ම තිරුපති දියන්නේ කොහෙද? මම තිරුපති ගිහින් තියෙන ඕන තරම් කිසිම දවසක සැලේ මට හම්බෙලත් නැහැ. ඉන්දියාවේදී කිසි තැනක සැලේ මම ඉන්න තැනක් දැනගෙන හිටියෙත් නැහැ. මේ පට්ටපල් බොරු කියන්නේ මෙයා මේ හමුදාවේ හමුදාවේ හමුදාපති විදියට ඉන්නකොට මෙයාගේ හමුදා හඳ උරට ගහලා මේ ඒවට මම උත්තර දෙන්නම් මේ පිස්සා හැමදාම ඔය කතාව කියනවා මේ හමුදා කඳුරට ගහපු කතාව මේ මෝඩ පුද්ගලයා හැමදාම හමුදා මුල්ස්ථානයේ බහර දීපුවකට යුද හමුදාපතිර වර්ධ කියන ඊළඟට මෙයා හැංගිලා හිටිය සිංගප්පූරුවේ මෙයාම හැංගිලා ඉන්න අතරේ හිටපු ජනාධිපති කෙනෙක්ද මේ හැසිරෙන්නේ බලන්න පසුබිම් മന്ത്രി කෙනෙක් වගේ හැසිරෙන්නේ මෙයා සිංගප්පූරුවේ ඉන්න කාලේ 12ට ආවා ලංකාවට ගුවන් යානයක් සිංගප්පූරුවේ පිටත් වෙලා බෝම්බේ යනකොට සිංගප්පූරුවේ වෙලා 12යි එහෙන් හවස තුරට පිටත් වුණා දැන් හොදට රේරත් වෙලා මොඩේ එක්කයි කෑ ගහනවා මේ ඉන්න මහමොළකාරයා අනිවාර්යෙන් මහමොළකාරයා ඒකන්ත තමයි මේ කෑ ගහන්න බැහැ වෙලා නිකන් දාඩිය දාගෙන බොරුවට ගිරිය කඩා ගත්තට මගේ කටින් වචනේ එළියට ගන්න ඕන වුණා මෙයා අනිවාර්යෙන් මේකේ මහමොළකාරයෝ දෙන්නගෙන් එක්කෙනෙක් ගෝඨාභය එක්කෙනෙක් මෙයා සලේ කියන්නේ මැද පෙළ මිනිහෙක් පමණයි සලේට බෑ උත්තර ලොකු වැඩක් කරන්න මෙයා ඊට පස්සේ සිංගප්පූරුවේ 12 වෙලාවට එහෙ බෝම්බ පිපුවේ ලංකාවේ අටහමාරේ එහෙ 12යි එහෙන් 3ට ආවා ශ්‍රීලංකන්නේගේ ගුවන් යානයක් ජනාධිපති හැටියට ආරක්ෂක අධිපති හැටියට ලංකාවට ආවේ නෑ හෝටලෙට වෙලා හැංගිලා හිටියා එහෙන් රෑ 9ට ආවා ශ්‍රීලංකන් ගුවන් යානයක් ඒකේ ආවෙත් නෑ හැංගිලා හිටියා හෙට වෙලා ඇඳට වෙලා රිංගගෙන කාමරේට කෑම ගෙන්නගෙන කාලක් තියෙන්නේ කාමරේකවත් එළියට ඇවිල්ලා නෑ මම ඇහුවාම පාර්ලිමේන්තු කාරක සභාවේදී ඇයි ආවෙ නැත්තේ කියලා ජනාධිපති වෙලත් රටට ලෝකෙට බොරු කිව්වා කාරක සභාවේදී කිව්වා ඒ ගුවන් යානාවල සීට් තිබුණ නෑ කියලා ඒ දෙකේම තිබුණා බිස්නස් ක්ලාස් එකේ තිබුණා මම මේවා ඔක්කොම චෙක් කරලා ගියේ දෙකේම තිබුණා ඉකොනොමි ක්ලාස් එකේ ටිකක් තිබුණා බොරු කියලා ඉවරලා රෑ එකට තමයි රටේ සියලු දෙනා නිදා ගන්න ගියාම හොරෙන් රිංගලා කරුණායක ලංකාවට ආව සිංගප්පූරුව යාලා ඉන්නේ එක මේ වගේ නිවට බියගුළු රාජ්‍ය නායකයෙක් මං හිතන්නේ ලෝක ඉතිහාසයේ කොහෙවත් බිහි වෙලා තියෙනවා කියලා මේක ඉතාම ලැජ්ජාසහගත තත්ත්වයක් මෙතන මරහඬ දුන්නාට හදි දහගෙන අපි දන්නවා කවුද එයා එයා මොනවද කරේ එයා මොනවද වා කියන්න ඕනේ කියලා